හායි කොහොමද? ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන තවත් ගැටලුවකට තමයි අද විසඳුමක් කරන්න ආවේ. Nithya Beauty Point මගේ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා මම ආදරෙන් ආරාධනා කරනවා. ඒ වගේම මම දාන අලුත් වීඩියෝස් ඔයාලට එවලෙම බලන්න පල්ලෙහා තියෙන bell icon එක click කරලා subscribe කරලා දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න. acne ගැන කතා කරොත් ගොඩක් දෙනාගේ ස්කින් වල ඇති වෙලා තියෙන විවිධ acne තත්ත්වයන් ගැන මම වීඩියෝස් වලින් කතා කරලා තියෙනවා. ඒ වගේම ඒවට විසඳුම් ගොඩක් මම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම acne වලට තවත් හොඳ face pack එකක් තමයි මම අද අරගෙන ආවේ. මේ ගැන වැඩි විස්තර කතා කරන්න අපි වීඩියෝ එකට යමු. මම අද කතා කරන්නේ Aroma Magic Anti Acne Calamine pack එක ගැන. මේ pack එක oily and acne prone skin එකකට තමයි use කරන්න පුළුවන්. මේ pack එක ඔයාගේ මුහුණේ තියෙන කුරුලෑ වලට එරෙහිව සටන් කරනවා වගේම දැනටමත් ඔයාගේ මුහුණේ තියෙන කුරුලෑ සුව කිරීමට හැකියාවක් තියෙනවා. විශේෂයෙන්ම කියන්න ඕන මේ product එකේ paraben, serum chemical, alcohol සහ කෘත්‍රිම සුවඳ සහ වර්ණ කිසිවක් මේ ප්‍රොඩක්ට් එකේ අඩංගු කරලා නැහැ කියලා තමයි සඳහන් වෙලා තියෙන්නේ. මේකේ අඩංගු ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද කියලා දැන් අපි බලමු. calamine, neem powder, garlic, French rose clay, peppermint, fuller's earth. ඒ කියන්නේ මුල්තානි මිට්ටි. මේ වගේ ලැබෙන benefits මොනවද කියලා දැන් අපි බලමු. පළමු ඉන්ග්‍රීඩියන්ට් එක තමයි calamine. ඉතින් calamine මගින් ඔයාගේ සමේ තියෙන අඳුරු පැල්ලම් අඩු කරනවා. අපේ සම මොයිස්චරයිස් කරනවා. කුරුලෑ ඇතිවීම පාලනය කරනවා. ඒ වගේම සමේ තියෙන රැලි වැටීම් අවම කරලා සමට තරුණ පෙනුමක් ලබා දෙනවා. අපි එහෙනම් දැන් ඊළඟ ඉන්ග්‍රීඩියන්ට් එකට යමු. ඊළඟ ඉන්ග්‍රීඩියන්ට් එක තමයි neem powder. ඔයාගේ ස්කින් එක සූත් කරනවා. ඒ වගේම ඔයාගේ ස්කින් එකට හොඳ සිසිල් බවක් ලබා දීමේ හැකියාවක් තියෙනවා. ඊළඟ ඉන්ග්‍රීඩියන්ට් එක තමයි garlic. කුරුලෑ ඇති කරන බැක්ටීරියා විනාශ කිරීමේ හැකියාවක් මේ තුල තියෙනවා. ඒ වගේම දැවිල්ල සහ ඉදිමීම් අඩු කිරීමටත් රුධිර සංසරණය වැඩි දියුණු කිරීමටත් උපකාරී වෙනවා. හරි. ඊළඟ ඉන්ග්‍රීඩියන්ට් එක තමයි French rose clay. මේ මගින් ඔයාගේ සම පිරිසිදු කරනවා වගේම ඔයාගේ සමේ තියෙන විෂ ඉවත් කරනවා. ඔයාගේ ෆේස් එකේ තියෙන dead hairs remove කරනවා. අධික ඉරවුව නිසා අපේ ස්කින් එක ගොඩක් ඩැමේජ් වෙනවා. ඉතින් මේ වෙන ඩැමේජ් යම් තාක් දුරට පාලනය කරගන්න මේකට හැකියාවක් තියෙනවා. ඊළඟ ඉන්ග්‍රීඩියන්ට් එක තමයි peppermint. peppermint කුරුලෑ වලට එරෙහිව සටන් කරනවා වගේම අපේ සම පිරිසිදු කිරීමේ හැකියාවක් තියෙනවා. ඊළඟ ඉන්ග්‍රීඩියන්ට් එක තමයි මුල්තානි මිට්ටි. මේ මගින් අපේ සම පිරිසිදු කරලා කුරුලෑ ඇතිවීම වළක්වනවා. මල් ළඟ තියෙන කන්ටේනර් එකේ ග්‍රෑම් 35ක් පවුඩර් අඩංගු වෙනවා. මේක ඔයාලට ඕනම කොස්මෙටික් ෂොප් එකකින් මිලදී ගන්න පුළුවන්. මේ ප්‍රොඩක්ට් එක නිෂ්පාදනය කරන්නේ ඉන්දියාවේ. අපි දැන් බලමු මේක හරියාකාරව යූස් කරන්නේ කොහොමද කියලා. මේ ප්‍රොඩක්ට් එකේ සඳහන් වෙලා තියෙන විදිහට මේ පැක් එක මික්ස් කරන්න ඕනේ ක්ලැරිෆයින් කියන ලෝෂන් එක මික්ස් කරලා. නමුත් මේක ඔයාලට වතුර සමගත් මික්ස් කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ පැක් එක ඇප්ලයි කරන්න කලින් ඔයාගේ මුහුණ සහ බෙල්ල හොඳට පිරිසිදු කරගෙන තමයි මේ පැක් එක ඇප්ලයි කරන්න ඕන. වතුර ස්වල්පයකට අපි අර අනිත් normal pack use කරනවා වගේම වතුර චුට්ටක් දාලා නිකන් අර තලපයක් වගේ හදාගෙන තමයි ඇප්ලයි කරන්න ඕන. ඇප්ලයි කළ විනාඩි 15ත් 20ක් අතර කාලයක් දෙලා හොඳට මූණ පිරිසිදු කරගෙන ටෝන් එකක් ඔයාලට නැත්නම් අයිස් කියුබ් එකක් මූණේ තියන්න. අයිස් කියුබ් එකක් මූණේ ඩිරෙක්ට් තියන්න එපා. පිරිසිදු රෙදි කෑල්ලකින් ඔතලා ඔයාගේ මූණේ තියන්න. ඉතින් මේ විදිහට සතියට දෙපාරක් පිම්පල් ගොඩක් තියෙන ස්කින් එකකට මේ පැක් එක ඇප්ලයි කරොත් අනිවාර්යෙන් මාසයක් දෙකක් යද්දී ඔයාලට හොඳ රිසල්ට් ලබා ගන්න පුළුවන්. මේක මමත් පාවිච්චි කරා. පෞද්ගලිකව මටත් හොඳ රිසල්ට් ලැබුණු ප්‍රොඩක්ට් එකක්. ගොඩක් හොඳයි මේක හරි විදිහට පාවිච්චි කරොත්. ඉතින් මෙන්න මේක තමයි ප්‍රොඩක්ට් එක. ඔයාලට පේනවා ඇති මේක ඇතුලේ තියෙන්නේ කොහොමද කියලා මම ඔයාලට දැන් ඕපන් කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේක ඇතුලේ චූටි පැකට් තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට චූටි පැකට් මේක මම යූස් කරපු එක. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි තියෙන ඩස්ට් එක එළියට එනවා. ඔයාලට වතුර එක්ක මික්ස් කරලා මේක ඇප්ලයි කරන්න පුළුවන්.
ඉතින් මම ආයෙත් මතක් කරනවා ඔයාගේ ස්කින් එකේ ගොඩක් පිම්පල්ස් තියෙයි නම් ප්‍රොඩක්ට් ගොඩක් යූස් කළා කිසිම රිසල්ට් එකක් ලැබුණ නැත්නම් අනිවාර්යෙන් මේක try කරලා බලන්න. මේක ගොඩක් හොඳයි. හරි විදිහට පාවිච්චි කරන්න. ඊට පස්සේ ඔයාලට ලැබුණු රිසල්ට් එක පළහින් කමෙන්ට් එකක් විදිහට දාන්නත් අමතක කරන්න එපා. අදට ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. බුදු සරණයි. බයි.